සුබ දවසක් වේවා කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් හුඟ දවසකට පස්සේ තමා මේ වීඩියෝ එකක් අරගෙන එන්නේ මම මේ විදිහට. මේත් ඕඩර් එකක් රෙඩි කරන වීඩියෝ එකක්, පොල් කේක් ඕඩර් එකක්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ පුංචියට හරි පුංචිම තැන ඉඳන් පටන් අරගෙන මේ විදිහට මේ ආර්ථිකය අමාරු කාලේ කීයක් හරි ඔයාලටත් උපය ගන්න පුළුවන් මේ විදිහට. මමත් ඉතින් පුංචියටම බින්දුවේ ඉඳන් තමයි හැමදේම පටන් ගත්තේ. හැමදේම ඉගෙනගෙන හොයලා බලලා දැනුම එකතු කරගෙන වරදිනවා, හරියනවා. ඒ වගේ හැම අත්දැකීමක්ම එකතු කරගෙන ඉතින් මං කියනවා ඔයාලටත් මේ වගේ පුංචියට ඉතින් දෙයක් පටන් අරගෙන අපිට පුළුවන් ඉස්සෙල්ලාම මේ විදිහට අහල පහල තියෙන කඩවල් වලට අපේ හිතවත් අයට මේ විදිහට අපි හදන දේවල් රස බලන්න දීලා තමන්ගේ හැකියාව අනුව සමහරක් අයට මහන්න පුළුවන්, සමහරක් අයට කෑම හදන්න පුළුවන්. ඒ වගේ හැකියාවල් තියෙන ගොඩාක් අය ඉන්නවා ඉතින්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට තමන් දක්ෂ දේ තව ටිකක් ඉස්මතු කරගෙන මේ විදිහට ඉතින් අපේ ආර්ථිකයට ආදායම් මාර්ගයට යමක් එකතු කරගන්න අපේ හැකියාව මත. ඉතින් මාත් මේ හැමදේම මට පුළුවන් උපරිමයෙන්ම පිරිසිදුවට පිළිවෙලට ලස්සනට පාරිභෝගිකයාට දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඉස්සරහට තවත් ලස්සන කෑම හදන වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා. මෙතන තියෙන්නෙත් මගේ පුංචි ව්‍යාපාරේ මම කරන දේවල්. ඉතින් ඔයාලටත් මේකෙන් පොඩි හරි දෙයක් අරගෙන ඔයාලටත් ඔයාලගේම කියලා දෙයක් පටන් ගන්න පුළුවන් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයාලට ගොඩාක් ස්තුතියි. චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. හුඟක් කාලෙකින් තමයි මේ වීඩියෝ එකක් දාන්නේ. ඇත්තටම තියෙන වෙලාවත් එක්ක දන්න අය දන්නවා ඉතින්. ගොඩාක් වැඩ ඉතින් වැඩ ඇතුලේ දැන් ඉස්සරහට බලාපොරොත්තු වෙනවා ලස්සනට කෑම හදන වීඩියෝ ටිකක් එකතු කරගන්න. ඉතින් හැමෝටම ආරාධනා කරනවා චැනල් එකත් එක්ක එකතු වෙලා ලස්සන වීඩියෝ ටිකක් බලන්න එකතු වෙන්න කියලා. ඒ වගේම ඉතින් ඔයාටත් පුළුවන් නම් පුංචියට හරි මේ වගේ පටන් ගන්න කියලා මම කියනවා. ඉතින් පුළුවන් අයට කාල වේලාව තියෙන අයට. ඉතින් චැනල් එකත් එක්ක එකතු වෙලා හිටියට වීඩියෝ එක බැලුවට ඔයාට ගොඩාක් ස්තුතියි. බුදු සරණයි..